ආයුබෝවන් සියලු දෙනාම කවිස් KLK YouTube channel එකට පිළිගන්නවා. 2024 2025 අධ්‍යයන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වන දිනය පිළිබඳව විශේෂ නිවේදනයක් නිකුත් කරලා තිබෙනවා විභාග දෙපාර්තමේන්තුව. දැන් අපි මේ විශේෂ නිවේදනයට යොමු වෙලා බලමු කවද්ද සාමාන්‍ය පෙළ ප්‍රතිඵල නිකුත් කරන්නේ කියලා. 2024 2025 අපොස සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ජූලි මස තුන්වන සතියේ නිකුත් කිරීමට අපේක්ෂා කරන බව විභාග කොමසාරිස් ජෙනරාල් AKS Indika Kumari Liyanage මහත්මිය ඊයේ දිනයේදී පවසා තිබෙනවා. ඇය පැහැදිලි කළේ ප්‍රතිඵල නිකුත් කරන දිනය යෝජනා කර මෑත කාලයේ වාර්තා වුණු සමාජ මාධ්‍ය වාර්තා වැරදි බවටයි. ප්‍රතිඵල නිකුත් කිරීම සම්බන්ධයෙන් නිල යාවත්කාලීන කිරීම මත පමණක් විශ්වාසය තබන ලෙස විභාග දෙපාර්තමේන්තුව මහජනතාවගෙන් ඉල්ලා සිටිනවා. සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ගැන අලුත් ප්‍රවෘත්තියක් ලැබුණු ගමන් අපි ඔයාලව දැනුවත් කරන්නම්. මේ වගේ වීඩියෝ බලන්න කවිස් KLK YouTube channel එක subscribe කරලා එකතු වෙන්න.